හැමෝම සාදරයෙන් පිළිගන්නවා YouTube channel එකට. ඉතින් අද මං ගෙනාවේ ඔයාලා CapCut පාවිච්චි කරා නම් මෙච්චර කාලයක් දැන් ඔයාලට පාවිච්චි කරන්න බැරුව ඇති. මොකද අර මේ no internet connection කියලා error එකක් එන්න පටන් අරගෙන තියෙනවා. එක්ස්පෝට් කරන්නත් බෑ, එෆෙක්ට් එකක් දාන්න බෑ, මොනවත් කරන්න බෑ. ඉතින් මේකට මං සොලියුෂන් ගොඩක් හෙව්වා, එකක්වත් හරි ගියේ නෑ මට නම්. ඔයාලට හරියන්න සමහර විට. ඉතින් ඒක හින්දා ඔයාලට පුළුවන් මේ CapCut පරණ වර්ෂන් එක අරන් ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න. ඒ කියන්නේ ඔයාලා දැන් හිතන්න ෆයිල් CR එකකින් වගේ අරන් ප්‍රෝ වර්ෂන් එකක් ක්‍රැක් කරලා පාවිච්චි කරා නම් ඔයාලට ඒක කරන්න බැරි වෙනවා මේක හින්දා පොඩ්ඩක්. සමහර විට තව ටික කාලයක් යද්දි ඔක හරියයි. එතකන් ඔයාලට පුළුවන් පරණ වර්ෂන් එක පාවිච්චි කරන්න. ප්‍රෝ ෆීචර්ස් නැතුව හරිද? ඒ කියන්නේ ඔයාලගේ නෝමල් ෆීචර්ස් එක්ක විතරයි. ඉතින් මං try කරා මේ 12.1 වර්ෂන් එක මට වැඩ කරා. හරිද? ඔන්න පෙන්නන්නම්. මේ තියෙන්නේ දැන් ඔයාලට ගිහිල්ලා එරර් එකක් එන්නේ නෑ. එක්ස්පෝට් කරන්න පුළුවන්. ඔය පේනවනේ. එහෙම කිසිම එරර් එකක් එන්නේ නෑ. කැමති නම් try කරලා බලන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේක අර මේ ක්‍රැක් වර්ෂන් එකක් නෙමෙයි, ඔරිජිනල් එකේ ඕල්ඩ් වර්ෂන් එක. ප්‍රෝ ෆීචර්ස් ඇක්සස් කරන්න බෑ ඒකේ හින්දා. ඔයාලට නෝමල් ෆීචර්ස් ටික පාවිච්චි කරන්න නෝමල් එකේ වීඩියෝ එක එඩිට් කරන්න එක්ස්පෝට් කරගන්න පුළුවන්. නිකන් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ට වගේ. එඩිට් වලට යූස් කරනවා නම් මේක හරියන්නේ නෑ මොකද අර ප්‍රෝ ෆීචර්ස් ටික නෑ ඔයාලට. ඉතින් ඔයාලා මේක try කරලා බලලා ඔයාලට හරි ගියා නම් යටින් කමෙන්ට් එකක් දාලා දෙන්න මේක හරි ගියා කියලා. යාළුවෝ ඉන්නවනම් මේක දැනගන්න එයාලට ෂෙයා කරලා ලයික් එක දාලා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.